Hey guys, ඔන්න අපි අදත් ආවා උදෙන් ගාල්ලට. ඇත්තටම guys උදෙන් ආවා කිව්වට අපිට පොඩි කරදරයක් වෙලා අපිට එන්න වුණේ දවල් එකට විතර. ටයිම් එක අද නම් සෑහෙන්න ලේට් වෙච්ච නිසා අපේ වරදකින් අපි ආව ගමන් බැස්ස වැඩේට. ඒ අක්කට නම් පෝසෙසුත් අමතක වෙලා. මොනව අමතක වුණත් guys පෝසෙස් ටික හදලා ෆොටෝස් ටික ගන්න තමයි මම ඉන්නේ. මම ඉතින් අර මෙන්න මෙහෙම ඉන්න කියද්දි ඒ අක්කට නම් අමතක වුණ පෝසෙසුත් මතක් වෙලා. මේ ටයිම් එකත් එක්ක ගත්තට පස්සේ guys අවුව නම් තිබ්බායේ මදි නොකියන්න. කොච්චර අවුව තිබ්බත් ඉතින් අපි වැඩ පටන් ගත්තම ඉවරයක් කරනවමනේ. දැන් නම් ගයිස් කියන්න දෙයක් නෑ. ඉතින් ෂූට් එක ලස්සනට ගෙරීගෙන යනවා. අපි ඉතින් ඒ ලස්සන ෂූට් එකත් ඉවරයක් කරලා දුන්නා. ඉවරයි කිව්වට ගයිස් ඉවරවත් නෑ. අක්කගේ ෂූට් එක දිහා බලන් ඉඳලා නංගිටත් ෂූට් එකක් කරන්න ඕනි කිව්වා. එයාට නම් ඕනි කිව්වේ බීච් සයිඩ් එකේ ෂූට් එක කරගන්න. අපි ඉතින් ගයිස් එයාවත් ගිහිල්ලා දැම්ම බීච් එකට. එතන ලොකේෂන් එකත් බීච් එකේ කියන්න දෙයක් නෑ. මාර ලස්සනක් තිබ්බේ. ඔන්න ඉතින් ගයිස් අපි ඒ ලස්සන ෂූට් එකත් අවසානයේදී ඉවරයක් කරා.